Welcome everyone. ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ Minecraft වගේ ගේම් එකක් ඩවුන්ලෝඩ් කරන හැටි. ඔයාලට පේනවා මේ වම් පැත්තේ මේ Steam එකට උඩම තියෙන්නේ එන්නේ ගේම් එක. මේක Minecraft වගේමයි ෆ්‍රී තියෙන්නේ. එහෙනම් ඉතින් වැඩි කතා ඕනේ අපි යන් අපේ වීඩියෝ එකට. හරි, මෙතන ඔයාලා කිසිම වෙබ්සයිට් එකකට යන්න ඕනේ. ඔයාලා PC එකෙන් මේ මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඔයාලා එකේ තියෙන Microsoft Store එක සර්ච් කරලා එන්න ඒක ඕපන් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕන. මම මේ ස්ක්‍රීන් එකේ පැත්තකින් දාන එක ඔයාලා සර්ච් කරන්න ඒ විදිහටම. ඊට පස්සේ ඒක සර්ච් කරලා එන්ටර් දීලා ලෝඩ් කරගන්න. හරි, එහෙම වුණාට පස්සේ මෙන්න මෙතන මේ පළවෙනියටම තියෙනවා ඒ ගේම් එක. මේක MB 200 ගාණක්. මේක මෙතන get කියලා තියෙන්නේ, මං ඩවුන්ලෝඩ් කරලා ඉඳලා play කියලා තියෙන්නේ. Get දුන්නාට පස්සේ මෙන්න මේ පහත එතන ඩවුන්ලෝඩ්ස් කියලා තියෙනවා. එතනින් ඩවුන්ලෝඩ් වෙනවා පේනවා අපිට. දැන් මං මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා ඩවුන්ලෝඩ් කරන්නේ නෑ. මේ තියෙන්නේ මෙන්න මෙතන වැටෙනවා. මං මේක ඊයේ ඩවුන්ලෝඩ් කරේ. ඊට පස්සේ ඒක ඔයාලා ඩවුන්ලෝඩ් කරාට පස්සේ මෙන්න මෙතන මේ දකුණු පැත්තේ යටින් වැටෙනවා මගේ Windows 10 එකේ ආපු විදිහට කියන්නේ launch game කියලා pin star කියලා. ඒකේ ඔයා ඒ වෙලෙන් play කරනවා නම් launch game දෙන්න. හරි, ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් කරාට පස්සේ ගේම් එක ඕපන් කරන්න නම් මේ ඩෙස්ක්ටොප් එකේ සමහර වෙලාවට එන්නේ නෑ, ගේම් එක පෙන්නන්නේ නෑ. දැන් සර්ච් කරන්න ඕන blocks.io කියලා. IO ඒක ඕපන් දුන්නාට පස්සේ පළවෙනි පාරම ඔයාලගෙන් පර්මිෂන් ඉල්ලුවොත් එන්න එතන allow කියලා දීලා allow කියනවා. මට දැන් ඒක පෙන්වන්න විදිහක් නෑ, මොකද මම මේක ඩවුන්ලෝඩ් කරා මට ඒ වෙලේ ඇහුවා. ඒක allow cancel කියලා තියෙනවා ඒ පර්මිෂන් ඉල්ලන එකේ යට. ඒක කැන්සල් දීලා බලන්න. මං කැන්සල් දුන්නා. ඊට පස්සේ මගෙන් පර්මිෂන් ඉල්ලුවේ නෑ, ලෝඩ් වුණා ගේම් එක. දැන් මං ඒ ගේම් එක ඕපන් කරනවා මේ විදිහට. මේක මයින්ක්‍රාෆ්ට් වගේ ඔයාලා දන්නවනේ එක එක ඒවා ක්‍රාෆ්ට් කරගෙන මේවා කරන් තියෙන්නේ. කීස් පොඩ්ඩක් වෙනස් ඇති. ඒක ඔයාලට ප්ලේ කරත් තේරෙනවා. ඔයක ඔයා ප්ලේ කරලා බලන්න, මයින්ක්‍රාෆ්ට් ප්ලේ කරලා තියෙනවා නම් දන්නවනේ. මෙතන අපිට මේ ඔන්ලයින් තමා ගහන්න ඕනේ. ඒ කියන්නේ ඩේටා ඔන් එකේ. කොපිරයිට් දන්නේ නෑ යාළුවනේ මියුසික්. එහෙම කොපිරයිට් තිබ්බොත් මං මියුසික් ටික මෙතනින් සවුන්ඩ් නැති කරනවා. ඊට පස්සේ මං මේක මේ ෆුල් ස්ක්‍රීන් දාගන්නවා. මෙතන තියෙන ඔයාලට මැච් ගොඩක් යාළුවනේ. මෙතනින් කැමති මැච් එකක් දාන්න පුළුවන් ඔයාලට. මං මේ පළවෙනියටම තියෙන පොපියුලර් කියලා තියෙන සෑන්ඩ් බොක්ස් සර්වයිවල් කියලා. ඒකයි මයි වර්ල්ඩ් කියලා තියෙන ඒ දෙකෙන් හරි මොකකින් හරි ඔයාලට කැමති එකකට යන්න පුළුවන්. ඒකේ තියෙන එක එක ඒවා හදාගන්න. දැන්ට මං මේකට ගිහිල්ලා ජොයින් ලොබි හරි ක්වික් ප්ලේ හරි දෙන්න. මං දැන්ට ක්වික් ප්ලේ දෙනවා. ඊට පස්සේ මේ විදිහට ලෝඩ් වෙනවා. ඔයාලා කනෙක්ෂන් එක අනුව තමා පළවෙනි පාරම පොඩ්ඩක් වෙලා යයි මේක ලෝඩ් වෙද්දි. මං දෙපාරක් තුන් පාරක් ලෝඩ් වුණ හින්දා ඉක්මනට ෆිල් වෙනවා මේක. අපිට වහිනවා යාළුවනේ. මෙතන ටික වෙලාවක් යනවා ඔයාලා ඇතුළට ගන්න. හරි. මොකක් හරි ඔයාලා කී එකක් ඔබන්න, මං මවුස් එකේ කී එකක් ඔබනවා. මෙන්න විදිහට ආවත් මෙතන කතිර දීලා තියෙන ඒ සෙටින් ටික යාළුවනේ, සෙටින්ග්ස්. සේම යාළුවනේ. ජම්ප් ස්පේස් එකෙන් ජම්ප්, ෂිෆ්ට් එකයි W එකයි ඔබලා හයියෙන් දුවන්න පුළුවන්. වැටෙයි දන්නේ නෑ. මෙතන ඔබාගෙන ඉඳලා ඔයාලට මේවා, ඒ කියන්නේ මවුස් එකේ වම් බොත්තම ඔබාගෙන ඉඳලා මේවා කඩන්න පුළුවන් යාළුවනේ. මේ මේවා ඔබාගෙන ඉන්න ඕන. එතකොට කැඩෙනවා. මේ ගේම් එක ලැග්ද දන්නේ නෑ, ඇයි දන්නේ නෑ. ලැග් කියන්නේ මගේ ලැප් එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා, පොඩි ඒවා පවා ලැග් වෙනවා. ඔයාලට මං කියන එක තේරෙනවනේ. මේක ඔයාලා ඩවුන්ලෝඩ් කරලා බලන්න, සුපිරි මයින්ක්‍රාෆ්ට් ගහන්න අය ආස අයට. මොකද මයින්ක්‍රාෆ්ට් අපි බයි කරලා ගන්න ඕන සරණ. එහෙනම් ඉතින් අදට වීඩියෝ එක නවත්තනවා. ඔයාලට සුබ දවසක්.